නෑ ළමයි. හරි අපි මේක එහෙනම් කරකමු ගයිස්. අපි කරකන්න යන්නේ හා හා පුරා කියලා. අම්බෝ හයි හයි මචං නෙත්මික හයි. ඩයමන්ඩ් ලක්ෂයක් තිබ්බ ඇකවුන්ට් එක නේද බං මේ? 30,000ට වැහලා තියෙන්නේ. ඇත්තටම කරන්න දෙයක් නෑ ළමයි. හරි අපි මේක එහෙනම් කරකමු ගයිස්. අපි කරකන්න යන්නේ හා හා පුරා කියලා. අම්බෝ හයි හයි මචං නෙත්මික හයි. ඩයමන්ඩ් ලක්ෂයක් තිබ්බ ඇකවුන්ට් එක නේද බං මේ? 30,000ට වැහලා තියෙන්නේ. අම්මට මිනි යූසී ආවා වාසි බං. අඩෝ ලකි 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 වාසි ඈ වාසි. කිට් එකකුත් ඔහොම ඩබල් ඒ ආව නම් මචං මාත් සතුටින් ඈ. කිට් එකක් කොහොම ඩබල් ඒ ආව නම් මාත් සතුටින්. අපිට ගරීනා දෙන්න බලන්න. බණ්ඩල් එක ආව නම් වාසියා. බණ්ඩලේ ඉද ඔයාලා මොකද කියන්නේ? ඔයාලට බණ්ඩලේ ආවද ගයිස්? ඔයාලට බණ්ඩලේ ආවද? බණ්ඩල් එක ආවද? කෑලි 10 කෑල්ලක් ආවා හරිද? මේ කිට් එක ආපු කට්ටිය ඉන්නවද බං? එක්ස්චේන්ජ් නොකර ගත්ත කිට් එක ආපු කට්ටිය ඉන්නවද? කෑලි උඩ ටච් කරන්න. කෑලි උඩ ටච් කරා. තනි තනි කෑලිනේ බං එන්නේ. අම්මට ආපු කට්ටිය ඉන්නව නේ බං. එකේ කෑලි උඩ 10 පාරක් ටච් කරලා ස්පින් පහක් දෙන්නලු හරි. එකේ කෑලි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. හරිනේ ස්පින් පහක් නේ. ඔන්න එක ස්පින් එකයි. ස්පින් පහක් නේ. අම්මට සිරි ගුඩු ගුඩු ආවා කියවන්කෝ. චැට් එකේ කොල්ලෙක්ගේ ට්‍රික් එක ඈ. චැට් එකේ කොල්ලෙක්ගේ ට්‍රික් එක ඈ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. අපි ගරීනාව රවට්ටමු ළමයි. අපි ගරීනාව රවට්ටමු ඈ. අපි ගරීනාව රවට්ටමු. ඔන්න දෙවෙනි එක ස්පින් කරා ඈ. 3යි 4යි 5යි. කෑලි 400යි ඕනේ. කෑලි 400ක් ඕන ළමයි. එයිද බං ඉතින්? එකක් ආවනම් එක බණ්ඩල් එකක් වාසිය. එක බණ්ඩල් එකක් වැඩි ඕනේ නෑ, දෙකම එපා. දෙකම එපා, දෙකම එපා කරේ ඉන්න. දෙකම එපා, එකයි ඕනේ අපිට.. මේ මොකද්ද? ආ බැක්පැක් එකක් කඩුවකුත් තියෙනවා. යසයි. යසයි යසයි යසයි. Very good. මට සිරි බං. අඩේ අඩේ කොල්ලනේ කොල්ලනේ ආවාසේ ආවාසේ දුර ගියා. ලස්සනට කිව්වා නේද ළමයි? ලස්සනට මං කිව්වා නේද? කොල්ලනේ ගැම්ම තමයි. ගඩ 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 ගඩ. අනිත් ඇකවුන්ට් එකේ තරන් දාමුද බං? මොකද කියන්නේ අනිත් ඇකවුන්ට් එකේ තරන් දාමුද කොල්ලනේ? මේ ඇකවුන්ට් එකේ මචං ෂර්ට් තියෙන 1519ක්. ඕකේ. ෂර්ට් තියෙන 1519ක්. වෙපන් තියෙනවා ළමයි, වෙපන් තියෙන 1463ක්. ඕකේ. 7 7.